සුබ දවසක් හැමෝටම. ඉතින් අදත් ඔයාලා මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද අපි ආවේ Tobu World Square එකට. මෙතෙන්ට ආවහම හරියට ලෝකෙ වටේම රවම ගියා වගේ තමයි. එක රටවල ප්‍රසිද්ධ තැන්, ප්‍රසිද්ධ ස්ථාන, ප්‍රසිද්ධ බිල්ඩින් ඒ වගේ ඒවා හදලා තියෙනවා. කියන්නේ ඒ බිල්ඩින් ඒ විදිහට මෙතන හදලා තියෙන හැබැයි ගොඩක් සයිස් එකෙන් පොඩි. උදාහරණයක් විදිහට ඉන්දියාවේ ටච් මහල් හදලා තියෙනවා. ඉතින් ඒ වගේ තැන් මෙතන ගොඩක් හදලා තියෙනවා. ඉතින් අපි මෙතන කලින් ගොඩක් සැරයක් ඇවිල්ලා තියෙනවා. අද හවස් වෙලා ආවේ Illumination තියෙනවා. ඒවත් බලන්න එක තමයි ආවේ. ඉතින් තාම අපි එළියේ ඉන්නේ. එහෙනම් අපි ඇතුළට ගිහලා බලමු. ඒ වගේම තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අපි ඇතුළට ගිහින් බලමු. Tobu World Square හි තේමාව වන්නේ ලෝකයේ නටබුන් සහ වාස්තු විද්‍යාත්මක සංස්කෘතිය සුරුකමියන්නයි. මෙතන ලොව සුප්‍රසිද්ධ ගොඩනැගිලි සහ උරුමයන් ප්‍රතිනිෂ්පාදනය කරන ලෝක ගෘහ නිර්මාණ කෞතුකාගාරයක් කියලා කියන්න පුළුවන් තේමා උද්‍යානයක්. ඉතින් මෙතන UNESCO ලෝක සංස්කෘතික උරුමයන් ලෙස ලියාපදිංචි කර ඇති දේපළ 48ක් ඇතුළුව රටවල් 21ක ගොඩනැගිලි 102ක් ප්‍රතිනිෂ්පාදනය කරලා තියෙනවා. මෙතන තියෙන ජපන් පාර්ලිමේන්තුව. චුටි ගස් තියෙනවා. ඉතින් මේ තියෙන ඇත්තම ගස් තියෙන බොන්සයි ගස් තියෙන මෙතන හිටවලා තියෙන්නේ මේ හැමතැනම. මෙතන බිල්ඩින් 102ක් තිබුණට මම ඒ වගේ ප්‍රසිද්ධ ලස්සන තැන් ටිකක් විතරයි වීඩියෝ කළේ. මගේ මේ වීඩියෝ එකේදී බිල්ඩින් එක පෙන්වන්න කලින් එතන නම සහ රට මම ටෙක්ස්ට් එකකින් දාලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් Tobu World Square එකේ හැම බිල්ඩින් එකකම නම රට එක් වගේ මේ බිල්ඩින් එක හදපු වර්ෂය ඇතුළේ පොඩි විස්තරයක් ඩිස්ප්ලේ කරලා තිබුණා. ඒත් මටත් සමහර තැන්වලදී ඒ බිල්ඩින් නේම් එක වීඩියෝ කරගන්න අමතක වෙලා තිබුණා. ඒ නිසා මගේ වීඩියෝ එකෙත් සමහර තැන්වලදී ඒ බිල්ඩින් නේම් එක නැහැ. ට්‍රේන් එකක් යනවා ස්ටේෂන් එකට. මෙතන තියෙන ගොඩක් බිල්ඩින් වල උස සාමාන්‍ය මිනිස්සෙකුගේ උසකටත් වඩා අඩුයි. හැබැයි සමහරක් බිල්ඩින් තියෙනවා ඊට වඩා උස වැඩිවත් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන චුටි චුටි මිනිස්සු එහෙමත් පෙන්නනවා. ඒක මිනිස් රූපයක උස සාමාන්‍යයෙන් අඟල් 1.5ක 2ක වගේ ඇති. මෙතන තියෙන විශේෂත්වය තමයි බිල්ඩින් එක වගේම ඒ අවට පරිසරය මිනිසුන්ගේ හැසිරීමත් මෙතන ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. මට මතකයි එක තැනකදී පාරකදී වෙන මංකොල්ලයක් ලස්සනට නිර්මාණය කරලා තිබුණා. සමහර විට කාලයකට කලින් එතන ඒ විදිහට මංකොල්ලයක් වෙන්නේ නැති. ඒත් අද නම් මට ඒක වීඩියෝ කරගන්න හම්බුනේ නැහැ. මොකද කොතනද ඒක තිබුණේ කියලා මට මතක නැහැ. මං කලින් සැරේ ආපු වෙලාවකදී තමයි මං ඒ විදිහට දැක්කේ.
මේකත් තව එක විශේෂත්වයක්. මේ වගේ ලස්සන පොඩි පොඩි දේවල් තනින් තන තියෙනවා. හැබැයි මේවා ඔටෝ ප්ලේ වෙන්නේ නැහැ. අපි යෙන් 100ක් දැම්මම තමයි ප්ලේ වෙන්නේ. වෙනනම් හරිම සීතලයි. අතර මේකේ උස ගියොත් අම්මට ළඟටම යන්න බෑ. මෙතන කවර් කරලා තියෙන්නේ. උස ගියොත් අපේ මගේ උසෙන් භාගයක් විතර. හැබැයි ඩිසයින් එක ඒ විදිහටම ලස්සනටම හදලා තියෙනවා. පිරමිඩ් බලන්න ආවා ඊජිප්තුවේ පිරමිඩ් බලන්න ආවා. මම කලින් කිව්වා වගේ තව තැනක් තමයි මෙතන. මෙතනට යෙන් 100ක් දැම්මම තමයි මෙහෙම ප්ලේ වෙන්නේ. ඉතින් ඇත්තටම හරිම විනෝද ජනකයි. මොකද මිනිස්සුන්ට වෙනසක් දීලා තියෙනවා. ජපානයේ ඉන්න කෙනෙක් නම් මම හිතන්නේ ඇවිත් බලන්න ඕනම තැනක් තමයි මෙතන. මම හිතන විදිහට ෆස්ට් ටයිම් එන කෙනෙක් නම් දවල්ට තමයි එන්න ඕන. මොකද එතකොට තමයි හොඳට මෙතන නිර්මාණය කරලා තියෙන හැම දෙයක්ම විඳින්න පුළුවන් වෙන්නේ. කැටයක් හරියට ලස්සනට හදලා තියෙනවා. උතන මේක හරිම සියුම් වැඩක් වෙන්න ඕනේ. ඒක පුරණ තියෙනවා. චුට්ටක් ඇලවලා තියෙන වලට පේනවද දන්නේ නැහැ වීඩියෝ එකේදී. හරිම ලස්සනයි. ලෝකේ වටිනාකමක් යනවා නම් කියපු තැන තමයි Tobu World Square.
යාළුවන්ට පාසලක් මේක. චූටි ගැටයන් කරලා හදලා තියෙනවා. දැන් හරිම සිතරයි. ඒ චූටි වෙනකස් තොප්පියක් ගලවගෙන කොහොමින්වත් ගන්නෑ. චීන වහ ප්‍රාකාරය.
Sandra Lai.